में रात्रि निधन ऐंधु माँ के कहने नाइटी अक्सर हाउस कोर्ट का किया देने मामा नाइटी एट अंगाल तीसा है पोपली ने के न्यार देख कर दी प्रमाणे आखर गन दिए नो आप इट हाउस कोर्ट के टा अंगाल तीसा है रेड दिन यार देखा हम आर कर दी प्रमाणे आते ने वना आप इट महागाल ने पुलवां मामा मेरे दर कहने आसान ने ना ना प्रिंटेड रेड ते किंतु मैं हाउस कोर्ट के टा रगन दिए ना अपन नाइटी महागाल ना आखरे में खपा गन ना आखरे बाल मामा पालमु एम मैं रेडी प्रमाणे दिए नो मैं हवा आती है बैठते अंगल देखा के भीतर वागे फाटिया सांप में इकने देपत्ते में दिए ना मांग हवा आती है कपली बात करेगा ना पालमु एम अंगल देखा के भीतर वागे बिन्ने मकद मामा आवश्यक नहीं ठीक है ने अंधु में आंधी मटम रैली पटिया कुत उरे इसे टा रैली पटिया कुत दान लासन टा में ही नहीं टा रैली पटिया खातल दान वालट किया लेते ना एक निशा मांगे प्रमाण या में गाने वा वाले टा खोटू हैडे कारा कुनत राउंग हैडे कारे कटा कुनत वाले टा खेमतिया कारे कटा में खारे निर्माण एक रे गाने पुलवा अपे सामान्य में कहने अपे हरे मेशी मंडे कटे में अपन आईटी अक महागान आवश्यकता आवश्यक नहीं है अपे टे में कहने बुरु टिका बुरु लिए टे तमाय आठ खटवाल में अपे अंधु में सहल वे अंधु मांग मिंसा अपे टे सामान्य द उरे ईसा कांगल दा हतरा पहलवा के वागे ती न कहने कुट एक नांगल दा हाथ उन्हें कटे वितर वागे उरे ईसा टे बैठे ना कारे टे अंधु बनीर माने करे गाने कुट ये तो कुट आते गैंबर कहने उरे ईसे नुत तेतुले टे कैपिला गैंबर नुत कैपिला ए प्रमाणे करे गाने पुलवा फालमुए मामा वाला टे कहने राउंड हेड टे योके का कपना कारे किया लेने मा मामा उरी सांगल दाहतुना के ने कहने दे में आगे उरी सांगल दाहत रामा रख पितर वागे उन आठ मामा ये दाहतुना के टे वागे वे ने तमाय हदा गाने दाहतुना के ने दाहतुने बागे देख रहे हाया मारे मामे हाया मार टे मामे यहाँ कारे साठ हाना क्यों दा आगे निमरे वे ना उरे अंगल देख कर प्रमाणे टे में यहाँ काट मामा उरे हिस्से सटाहन कर गाने वां उरे गैम आत्कटे गैंबुर मां अंगल हताक वितर सामाने आत्कटा कंगल हाये के टू वितर वागे तमाय गैंबुर आती है ने सामाने के ने कुगे मंगवाटे वकी अलग दील ती है ने वां सामाने नाईटी अपने सा हिलने छुट्टी तक गैम बैडिंग खेपुने टे खामक ने है सहल लुए नो ने एक निसा अपने हता खता हमारे के वितर वागे गैंबुर के गाने पुलवा मम्मी आगे हता के गैंबुर के आत्कट गाने में आ खारे में खारे गैंबुर इद्री पसंद करेगा अंगल हाई घट मंगे मे मे वाल बला मम्मी आकाट मिनीम राउंड हेड मे खर निर्माण करवा सामान्य अपे तुना मार अंगल तुना हमार कुरे अंगल तुना हमार पहालीम सामान्य दा हतरा पहालवा दासिया के वगे प्रमाण तम सामान्य कुगे आने इतकोट अपने दा हतरा गे अंगल हताक එතකොට අපිට කියන්නේ ඒ ප්‍රමාණයටම අපිට තියෙන්න අවශ්‍ය නැහැ කිහිල්ල. චුට්ටිත කිහිල්ලෙන් ඇතුළට කැපුණට කමන්නේ. මොකද අපිට අනිවාර්යෙන් 92 ටින් හවුස් කෝට් එකක් අපි දාගන්න නිසා මේ ආකාරයට කියන්නේ අපි ඒ අඟල් 7 ප්‍රමාණය 14ක් නම් තුනමාලක් 5 3 මින් අඟල් 14ක් නම් එතකොට 7යි 7න් මම ඇතුළට අඟලක් විතර කපලා මේ ආකාරයට සටහන් කරගෙන මෙන්න මේ කියන්නේ අපිට ඕන නම් මෙතනින් මෙහෙම රවුම් හැඩයටම මෙහෙම මේ ප්‍රමාණය ගන්නත් පුළුවන් නැත්නම් අපිට මේ මේ ප්‍රමාණයට මෙහෙම ගන්නත් පුළුවන් අපිට ඕනම ආකාරයකට ඒ කියන්නේ එහෙම නැතුව අපිට මේක V හැඩයක් මේ ආකාරයට එන්න යෝක් එක මේ ආකාරයට එන්න ගන්නත් පුළුවන් අපිට කියන්නේ ඔයාලට අවශ්‍ය ලස්සනට කරගන්න අවශ්‍ය ඕනම ආකාරයකට ඒ කරගන්න මම මෙන්න මේ විදියට එන්න මේ යෝක් එක සටහන් කරගන්න අපිට මෙය කොටු අක්කාකාරයෙන් කොටු හැඩයට ගන්නත් පුළුවන් මේ විදියට දැන් ඔයාලට මම වෙනින් පාටක මේ කරලා පෙන්නන්නම් මේ මේ මං තැඹිලි පාටෙන් ඇඳේ කොටු ආකාරයට එන්න එතකොට එතකොට අපි මේ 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 කරත් අපි කොටු ආකාරයට එන්න ගන්න පුළුවන් අපේ කරේ ගැඹුර අඟල් 6ක් විතර වගේ තිබුණම හොඳයි ඊට වැඩි උඩට ගියාට පස්සේ අපිට බෙල්ලට කියන්නේ මේක අපහසුයි 6ේ ඉඳලා චුට්ටිත් පහතට උනාට ප්‍රශ්නයක් නැහැ මේ ආකාරයට කොටු හැඩයට ගන්න පුළුවන් එතකොට සාමාන්‍යයෙන් මෙයාගේ පපුව 36ක් විතර 36ක් කියනකොට 9ක් අපි හතරට බෙදලා ගත්තට පස්සේ ඒ ප්‍රමාණය 9ක් නයිටියක් අපි බොහෝ දුරට සැහැල්ලුවට ගන්න අපිට එතකොට අඟල් 10කට සාමාන්‍යයෙන් පොදු යඳින් කියන්නේ ඔයාලට දැන් මේක ව්‍යාපාරික මට්ටමින් කරනවා නම් පොදු වෙම ඇඳුමකට මේක මහන්න පුළුවන් එතකොට අපි
සාමාන්‍ය මීඩියම් සයිස් එක කට්ටලයකට අඟල් 9ක විතර වගේ පපුවක් දාලා 10ක 12ක විතර වගේ එතකොට අපිට එක එක සයිසස් වලට මහන්න පුළුවන් මේ එතකොට අපිට 9ක් තමයි මේ එතකොට අපිට මේ මෙන්න මේ මම දැන් වඩ මේ කොටු හැඩේ පෙන්වුවොත් මම කපා ගන්න මෙන්න මේ රවුම් හැඩේට මේ රවුම් හැඩේට මේ කපා ගත්තට පස්සේ ඔයාලා ඊට පස්සේ බලමු අපි ඊළඟ කොටස කරන ආකාරය अपने मे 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 आकार कोटस अपने मे विधि कोटस देखा अवश्य है अपने मेतन मेदी मूट अकेण वाला मे मे प्रमाण अपने मे हिम वी एट गुलवा इतकोट हिम एन नैतु अपने मे आकार रेद दिखट नाम बरवेला मे कुट सकन पुलवा नैतना रेद नैम के अपने मेतन मूटवा करगन कपनवना रेद मे नमल गुड़वा मे वे इद्री पस कोटस देखा आवश्यवा इद्री पस को निर्माण करेंटी ईड पास आप मेतन मे रेद दिखट नमल गेमदमें मे थी ये प्रमाण मगल हतर रही सदाइंट करनावा अगल हतर प्रमाण ईट पास मे मेतनी अनिवार्य रेद दिखट नमल रहावाटी आइंट कल ये गण प्रमाण तीयनी ඊට පස්සේ මම මෙන්න මේ මෙතන මේ සටහන මේ ආකාරයෙන් තියා ගන්නවා. ඔයාලට තේරෙනවා ඇති මේ අඟල් හතරක් මම රැලි. එතකොට මේ ටිකේ මෙන්න මේ හරියට විතර වගේ යනකම් රැලි වෙලා තමයි මේ මේ රෙදි ප්‍රමාණය රැලි වෙලා තමයි එන්නේ. මේ අඟල් හතරක ප්‍රමාණය මම රැලි සඳහා තියාගත. මෙතන සිට මම මෙයාගේ පපුව 36ක් එතකොට අඟල් 9ක් නේ හතරට බෙදුවට පස්සේ මං කොහොනේ මං අඟලක් තව වැඩිපුර එන අඟල් 10ක් ගන්නවා කියලා. මම මේ අඟල් 10 මේ ආකාරයෙන් සටහන් කර ගන්නවා. මේ උරයේ සිට මම නැවතත් අර අඟල් 7 ප්‍රමාණයත් සටහන් කර ගන්නවා. එතකොට මම අඟල් 3හමාරක් 5 මිම තමයි මෙතෙන්දි සටහන් කරගත්තේ. මම ඒ අඟල් 4හමාරක් 5 සටහන් කරගෙන මේ ආකාරයෙන් මම මේ මේ රේඛාව යා කරනවා. අඟල් කියන්නේ තව ටිකක් මම අඟලක් පහත් කරලි වෙලා මොකද තව චුට්ටිතක් ගැඹුරට කැපුණට කමක් නැහැ කිහිල්ලේද. ඒක නිසා මම තව අඟලක් පහත් කරලා 3හමාර මිම අඟල් 4හමාර දි අරගෙන मे आकार ईट पास मम मे सटहन मे रेखा सटहन कर मे मे को सटहन कर गवा मेन मे आकार इतकोट मट इतकोट आप इधर पास पड़ो मेटी तम आप मेहिम मेहिम एने अंगल हाथ प्रमाण मे सामान्य नाइटिया यार अंगल तीस प्रमाण तिबुन मेहती මම කෝනේ රෙද්ද දෙකට නමල ගන්න කියලා ඉවරලා ඒ ඊට පස්සේ අපිට දෙකට නැමුවට පස්සේ සාමාන්‍ය රෙද්ද දෙකට නැම්මම අඟල් 36ක් පළල රෙද්ද අඟල් 18ක් විතර එතකොට අපි අර අහවාටි ටික කපා ගත්තට පස්සේ අඟල් 16කට 15කට 16කට නේ යන්නේ මේ පළල එතකොට මම මේ 15ක් පහලින් මේ මේ 15 ඇඳගෙන ඒ අහවා දැන් මෙතන මම ඔයාලට රෙද්ද තිබ්බට පස්සේ පෙන්නන්නම් මෙන්න මේ ආකාරයට තමයි නයිටි රෙදි ප්‍රමාණය ඉන්නේ මේ ඉදිරිපස සම්පූර්ණයෙන්ම මේ මේ නයිටි ඉදිරිපස කොටස ඊට පස්සේ අපි බලමු පිටිපස කොටස නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඊපස්සේ අපි පිටිපස නිර්මාණය කරගමු මේ රෙද්ද දෙකට නමල ගන්න නැම්ම තමයි මම මේ හැමතිස්සෙම මේ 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 පැත්තට තියලා තියෙන්නේ ඊට පස්සේ පිටුපස උරහිස සාමාන්‍ය ඉදිරිපසට වැඩිය පිටුපස උරහිස අපේ වැඩි මම ඉදිරිපසට ගත්තේ අඟල් 13ක් එතකොට 6 දෙකට බෙදලා 6 ආමාරක උරහිසක් ගත්තේ පිටුපසේදී මම සාමාන්‍යයෙන් 15 විතර වගේ සාමාන්‍ය කෙනෙකුගේ උරහිසක් එන්නේ මම 17 කියන්නේ ඒකෙන් අඩු කළා සාමාන්‍ය පොදු මිම්මකට කියන්නේ ඇඟට ගන්න එකක් නෙවෙයි නිසා අඟල් 14ක විතර උරහිසක් එන ආකාරයට මම ඒ සටහන් කරගන්නවා දෙකට බෙදලා අඟල් 7ක් වෙන්න वाला की उरहीस वैडी ना अडुना इकने उरहीस प्रमाण आवाश नहनाइट सहलूसा इतकोट आ ऊर वैटी नती आकार अतुट विन कपल प्रमाण गण पुलवा मम्मी विधि अंगल दाहे सटहन करना दिख कूरे मे आकार दागनवा मम पिटुपस कर मे पिटुपस हट अंगल हतह मारकट सटहन करवा पह मारक पहाती අඟල් 13ක් විතර වගේ වෙන ආකාරයට මේ විදියට සටහන් කරගෙන කර ගැඹුර මම අඟල් 7ක් විතර ගන්නවා මේ විදියට
රවුන් ආකාරයට මොකද මම රවුන් යෝක් එකක් ඉදිරිපසට දාපු නිසා පිටිපසටත් රවුන් යෝක් එකක් දාන්න ඔයාලට කැමති කොටු එකකට නම් මේ ආකාරයට කොටු හැඩයට යන්න පුළුවන් මම මේ විදියට මේ යෝක් එක සටහන් කරගන්න මේ විදියට රවුන් ආකාරයට මේ පහමාරක් පහතින් මිම්ම මේ මෙතන සටහන් වෙන්නේ එතන සිට නැමතතර ඉස්සෙල්ලා කාලෙටම තමයි පප්පුවේ මිම මේ 4 මේ 36 මම තව අඟලක් වැඩිපුර එන්න 40කට ගත්තා එතකොට අඟල් 10ක් වෙන්න මේ ආකාරයට සටහන් වෙන්නේ මේ කොටසත් අපි කපා ඉවත් කරගෙන අර මේ ඉදිරිපස වගේම පිටුපසටත් අපි මැදදී අර මේ රැලි ප්‍රමාණය අපි තියන්න ඕන මේ ආකාරයෙන් නැවතත් අපි අඟල් 4ක මෙහෙම ප්‍රමාණයක් තියලා එතන සිට මේ විදියට තියලා අපිට ඒ හොඳට උස්සලා කියන්නේ අපිට මේ ප්‍රමාණයදි මේ එකෙල් එන ආකාරද වලට තේරෙන්නේ නැමැති අපිට චුට්ටක් උස්සලා මේ ගන්න පුළුවන් මොකද මෙතෙන්දී අපිට අඟල් භාගෙ මැහුම් වාසි වෙන්න මේ ආකාරයෙන් එන්න පුළුවන් අපි අඟල් 4 ප්‍රමාණය මෙහෙම තියලා ඉවර වෙලා मेतने से डापने में तो तर दहाई प्रमाणे सटाहन कर गाने वा अपे आत का टा अपे आता हमारे का गैंबुरो के टा गाते मैं सटाहन करेगे ना नेवत तर अपे मैं ऐंध का तर एक आव मैं ही ऐंध गाने वा मैं विधि ये टा अंगल पहालवन पहालव दास अंगल देखे පිටුපස පළුවත් නිර්මාණය කර ගන්නවා මම ඊට පස්සේ ඔයාලට මේක රෙද්ද තියලා කපා ගන්න ආකාරය පෙන්වන්නම් එතකොට ඔයාලට බොහොම නිවැරදිවම කපා ගන්න පුළුවන් මේ තමයි අපි පිටුපස එතන මේ ප්‍රමාණය අඟල් 4 රැලි ප්‍රමාණය හදාන තව අපිට එතන මේ හරිය ඉඳලා අපිට රැලි ටික තියාගෙන ලස්සනට මහ ගන්න පුළුවන් අපි ඊට පස්සේ රෙද්ද තියලා මේ කපා ගන්න ආකාරය බලමු මං ග්‍රෙද්දින් කපලහක් කරගත් අඟල් දෙකක අහවාටිය තියෙන සම්පූර්ණයෙන් මේ දෙපැස්සෙම තියෙන අහවාටි ටික කපල ඉවත් කරගත්තා ඉවත් කරගෙන ඉවර වෙලා මම ඉදිරිපස යෝක් එක මේ පිටිපස යෝක් එක මං කිව්වා ඔයාලට ඕන හැඩයකට මේ කපා ගන්න පුළුවන් කොටු හැඩයට රවුම් හැඩයට මම රවුම් හැඩයට කපා ගත්තේ මම මේ තුනමාර පහතින් ඊට වැඩි අඟලක් පහතින් සටහන් කරගත්ත මිම්ම මේ පිටිපස පහමාරක් පහතින් ඊට වැඩි අඟල් භාගයක් විතර පහතින් සටහන් කරගත්ත මිම්ම මොකද මේ සටහන් ටික මට අවශ්‍ය වෙනවා මම මේ ටිකත් මේ තමයි රැලි මේ රැලි පැටිය මේ ටිකේ රැලි පැටිය අල්ලන්න ඕනේ මේ ටිකේ මම අතුල් පැත්තට නමල මහන්නේ ඒක නිසා මම මේ සටහන් යොදාගත්තේ ඊට පස්සේ මම මේ කොටස් මේ ආකාරයෙන් තියලා කපා ගන්නවා මේ පිටුපසදී දෙකට නමල එනදෙදි නැම්ම හරියටම ඔයාලට මේ කියලා දෙන්න ඕන නිසා තමයි බ්ලොක් එකකට මේක කැපුවේ නැත්නම් මම රෙදිවලම තමයි කපන්නේ කෙල්ලෙම ඔයාලට මේක පැහැදිලි කරලා කියලා ඔයාලට මේ හරියටම කරගන්න අවශ්‍ය නිසා තමයි බ්ලොක් එකකට කියලා දෙන්නේ මට ඊට පස්සේ අපිට මේ වගේ තව කොටසකුත් මේ වගේ කොටසකුත් මේ අපිට තව මොකද පට දෙකක් යනවා මෙතන ඒ කොටස් දෙකම අවශ්‍යයි මේ අපි මේ කට් එක දාගත්ත සටහනත් මේකේ කට් එකක් දා ගන්න ඕන මේ ආකාරයෙන් පිටුපසදී අපි මේ සටහන කට් එකකට දා ගන්න ඕන මේ විදියට ඊට පස්සේ අපි හරියට දෙකට රෙද්ද නම්පු මේ නැම්ම ගන්න මේ ආකාරයට
अंगल हाथर के प्रमाण या कप में तो नहीं साठ हान कर गाना में अंगल हाथर प्रमाण या तीन लता में इधर पर से आप बालान में तो ना आप इधर में साठ हान नेट दे आप में कोटा से कपा अगर नहीं नहीं में तो इंदी ये तो कोटा आप इधर कपे नहीं में कोटा से दी इंदल लता में कपे नहीं आप गाने पुलो ऊपरी मरे डिप्लोमाने आप में ये साठ हान नेट में आंखा रे बालने वा මේ අඟල් 4ක රෙදි ප්‍රමාණය ගියාට පස්සේ අපිට මේ ප්‍රමාණය දක්වාම යන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති අපි හැමතිස්සෙම අර මේ විදියට අර පිරිපැන්ස්මෙන් මේ බලන්න ඕන අපේ තුට්ටිතක අතරේදී අපත යන්නේ නැති විදියට මේ අපේ මේ සටහනට හරියට මොකද අපිට ඉදිරිපසත් පිටුපසත් දෙකම අපි යෝක් කොටස එකම කොටසකින් කපා ගත්තේ. දැන් ඊට පස්සේ අපි මේ සටහන යොදා ගන්නමු. මේ සටහන මේ ආකාරයෙන්ම යොදා ගන්නවා. මේ. එතකොට අපි මෙතන සිට අඟල් 10ක මේ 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 ප්‍රමාණයට අපිට අඟල් 10 ප්‍රමාණය එනවා. අපේ අතේ ගැඹුර අපි ගත්තේ 6 අමාරක් 7කට ගත්තේ. අපි මේ හත ප්‍රමාණය මෙහිම සටහන් කර ගන්නවා සටහන් කරගෙන මෙතන සිට මේ අත්කට සටහන් කරගත්තා මේ උරේ අග සිට අඟල් 7ක් 5කින් එතන මේ ප්‍රමාණය අපි සටහන් යොදාගෙන තියෙනවා මේ අපි මේ රේඛාව මෙහිම ඉස්සරහට දික් කරනවා අපිට අඟල් 36ක් තිබුණා නම් උස ඇති කියලා නේ අපි කිව්වා අපි පිල් එකකුත් අල්ලනවා අපි මේ අඟල් 36 උස මේ උරේ අග සිට මේ විදියට මේ අඟල් 36 ප්‍රමාණය සටහන් කර ගන්නවා තේරුණා නේද ඊට පස්සේ අපිට මේක තව පළලට යනවන දෙවල ප්‍රිල් එකකට කඩාගත්තේ නැත්නම් එතකොට අපිට තව රෙදි ප්‍රමාණයක් මෙතෙන්ට යනවා අපි ඒ ඇලේට මෙහෙම ටේප් එක තීලිවර වෙලා අපි ඒ රේඛාව ලැඳ ගන්නවා දැන් මේකේ අපිට ඒ කිහිල්ල ප්‍රමාණයටම එනවා මේ විදියට මේ ඉදිරිපස පළුව බොහොම පහසුවෙන් අපිට ඒක කපා ගන්න පුළුවන් මේ ආකාරයටම තමයි පිටිපස පළුවත් කපා ගන්නෙ මේ පිටිපස පළුව නිර්මාණය කරන්නේ මේ අඟල් 4ක අර දෙකට රෙදි නමල ගත රෙදි ප්‍රමාණය අඟල් 4ක රැලි පාටි මේ රැලි කිරීම සඳහා ඉඩ තියල ඉවර වෙලා එතන සිට මම මේ සටහන් කරගත්ත උපරිමේ දක්වාම මේ මෙතන කොනටම ගියා එතන සිට එතකොට මේ නැම්මේ සිට අඟල් 10ක ප්‍රමාණය මේ ආකාරයෙන් ගත්තා එතන උරේ අග සිට අඟල් 7මාරක ගැඹුර අත්කටට ගත්තා මේ පහමාරක් පහතින් මින්මේ සිට සටහනයි සිට මම මේ ආකාරයෙන් ඇඳලා ඊට පස්සේ මේ සටහන මේ රෙද්ද මත ඇඳගත්ත මේ විදියට මේ මෙතන සිට මට අවශ්‍ය වෙන්නේ අඟල් 36 රෙදි ප්‍රමාණය මේ අඟල් 36 මේ රේඛාවේ සිට අඟල් 36 රෙදි ප්‍රමාණය මම සටහන් කරගන්නවා ඊට පස්සේ මේ කපා ඉවත් කරගන්නවා මේ පිටුපස පළුව කොටස් දෙකක් කපා ගත නැති අපි පළමුවෙන්ම උරහිස් යා කර ගන්න ඕන මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍යයි පළමුවෙන්ම අපි උරහිස් යා කරගමු කට අනිත් කොටසෙත් උරහිස් දෙක යා කර ගන්න ඕන ඉන්පසු මේ තමයි අපේ කර මේ ඇතුල් පැත්ත මේ පැත්ත පිටුපස අපි ඇතුල් මේ කියන්නේ හොඳ පිටවා දෙක ඇතුළට වෙන්න තියලිවර වෙලා පළමුවෙන් කර වටේට සම්පූර්ණයෙන්ම මහගෙන යනවා ඉන්පසු අපි මේ ඇතුළ මැස්ම ගහගෙන වක් ස්ථානවලදී මැස්ම කැපෙන්නේ නැති ආකාරයට කට් එකක් දමා ගත්තා ඉන්පස්සේ මේ අපි මේ ඉදිරිපස කියන්නේ ඉදිරිපස කොටස් රැලි වෙලා අල්ලෙන කොටස් වලට මේ උරහිසට එන කොටසේ අපි කට් එකක් දමා ගත්තා ඒ ඉදිරිපස කොටසෙත් පිටුපස කොටසෙත් ඒ කට් එක යන ස්ථානයට යනතුරු ආර අඟල් බෑගේ මහුම් වාසි මත අපි මේ විදියටම මහුමක් ගහ ගන්නවා මේ විදියටම අනෙත් පසත්
එයාකටම ඒ කට් දෙක අතර අඟල් භාගෙම හුවාසි මත මැස්ම ගහ ගන්නවා ඉන් පස්සේ අපි ඒ අනිත් පැත්තට හැරවීම තමයි කරන්නේ මේ මේ කියන්නේ උරහිසේ කොටස විතරක් අපි මේ කරවටේට නැතුව උරහිස් කොටසෙදිත් අපි මැස්ම ගහගත්තා එම් එය අපි නැවත මේ මේ ඇතුළට දමලා මේක කොණක් අනිත් විවරයකින් අපි එලියට ගන්නවා මේ විදියට ආකාරයට එතකොට අපි දැන් මෙතන මේ කට් කරගත්ත කොටස තියෙන්නේ මේ ඉදිරිපස කොටස මේ අපේ උරහිස ඉදිරිපසත් පිටුපසත් ඒ කොටස මේ රවුන් යෝක් එකක් නේ අපි දාගත්තේ මේ ආකාරයට ඊට පස්සේ අපි ඇඟ කොටස මහගමු ඇඟ කොටසේ අපි දෙපැත්ත ඉස් පළමුවෙන් මූටු කරලා රැලි කරගන්න ආකාරය බලමු मैं कोटस मैं पिटवाल देखे अतुल पेटेन कान पिटवाल एलिए मैं अब पलमुए मैं दिपेतांशे महागामो दिपेत आंशे दिपेत महागत पास मम मैं याटा कोटस प्रील पोड़ी प्रील का मैं प्रील का पागत अहवाटी कोटस अंगले भीतर वगे रलितियान वटेट मे आकार अलगने आनावा अतवाल देख महागान मे आकार अतवाल देखे अद मगे मे पिटी पास पालू आप चुटी तक अतकट अंगल बागे गैंबरू करा पिटपस दीतामें आप हे मे पिटपस ऊरेस कोटस दीतामें महात ये कोटस तमें मगे मे वैडीपुरती है कोटस वाला मे क्या इद्रिपस पलुआ पिटपस पलुआ यार यो कपन वेलाम सटहा दागो मे ते वैडीपुरती है कोटस तमें मे पिटपस पलु पिटपस पलु योक के कोटस अखट ये तो मम पिटपस योक कलो मे कोटसट ඊට ඉස්සෙල්ලා මම මේ අත්කට අඟල් භාගයක් මේ ආකාරයෙන් නමලා මේ විදියට අත්කට දෙක මහ ගන්න ඕන පළමුවෙන්ම වල ව්‍යාපාරික මට්ටමින් කරනව නම් මේ අත්කට මහන්න ඉස්සෙල්ලා මේ අංශය දෙපැත්ත ඕලොක් කරන හරි සිග්සැක් කරනවා හරි මේ දෙපැස්ස මැස්ම අවසන් කර ගන්න ඕන. එයා කාට දෙපැත්තම මහ ගන්න ඕන. ඊට පස්සේ අපි මේ ඉදිරිපස හෝ පිටුපස කර මේ මේ විදියට අත් කටවල් එක හා සමාන වාරගෙන අපි මැද සටහන් කර ගන්න ඕන. ඒ ඉදිරිපසත් පිටුපසත් දෙකේම මැද මේ ආකාර සටහන් කරගෙන ඊට පස්සේ අර වැඩියෙන් තියෙන පැත්තනේ අපේ පිටුපස අත්කට කොටස ඒ එය බලලා ඉතින් මේ තමයි අපේ පිටුපස අත්කට කොටස මේට අපි මේ පිටුපස යෝක් එක අල්ලන්න ඕන අපි යෝක් එකෙත් මැද සටහන් කර ගන්න ඕන මේ යෝක් කොටසෙත් මැද සටහන් කර ගන්න ඕන ඉදිරිපස නම් අපිට වෙන් වෙලා තියෙනවා පිටුපස කොටස අපි සටහන් කර ගන්න ඕන උරහි හරි සමානව තියලා මේ ආකාරයට अब मैं मेद सटहन कर अपट मे हिट वाल हरियट निवर दीव बल मुखद आप एतल पेते कोटस आप मूट मूट आप गण पुलवा इतवन कोटली आप हिटदी हिट वाल वाल हिधियट गुनीस आप हिट वाल बल महान आप मैं कट कर गाने අපි මේ මැස්ම යොදාගෙන යනවා හොඳ පිටවල් දෙක ඇතුළට හිටින මේ ආකාරයෙන් මෙතන සිට අපි අල්ලගෙන යන වංගල් භාගයේ මැහුම් වාසි මත අපි මැදදී අපි රැලි කරා රැලි ප්‍රමාණය අපි අඟල් 4 4 රැලි ප්‍රමාණවල අපි දාගත්තනේ
අපි ඒක නිසා අපි දැන් මේ මැදට අපි සාමාන්‍ය දුරක් ඒ කියන්නේ ඒ කියන්නේ කිහිල්ල ප්‍රමාණ පැත්තට නැති රැලි නැති වෙන්න මැද ප්‍රමාණයදී අපි රැලි වෙන්න ඒ කියන්නේ අඟල් දෙකක එකහමාරක දෙකක විතර ප්‍රමාණය තමයි අපි නිකන් අල්ලගෙන යන්නේ ඒ ඒකත් අත බුරුලියට මේ වගේ තියලා එතන සිට අපි රැලි කරගෙන තමයි යන්න ඕන මේ ආකාරයෙන් वाले अल्लन रैली कर अपहसुन दवाली ए रैली प्रमाण वन हदागे मेद प्रमाण मेद सटहन मे मेतन ए प्रमाण दी अपे योग के मेदट ए मेद इन्नोन मे मेद इन्नोन इतकोड़ मे प्रमाण अपे रैली वेन्नोन අනිත් පස කොටසත් ඒ ආකාරයෙන්ම රැලි කරගෙන යන්න ඕනේ. ඒ ආකාරයෙන් තමයි ඉදිරිපස රැලි කරන්නේ. මේ ඉදිරිපස රැලි කරන ආකාරය බලමු. අපේ ඉදිරිපස කොටසේ අපි විවරයකට තමයි මේ යෝක් එක කියන්නේ යෝක් එක නැති වෙලා යන ආකාරයට තමයි අපි ඉදිරිපස ගත්තේ. ඒක නිසා මේ යෝක් කොටස අපි අඟල් භාගේ භාගේ විතර වගේ දෙපැත්තට මේ ආකාරයෙන් තියල වෙලා ඉස්සල මූට්ටු කරගන්න ඕන. පසුවර पेर पारदीम पिटुपापियालू आकार पिटवाल दूल पेन कण पिटवाल मे आकार उड़पेन मे आप कट्ट दमा गतिस्ताने योके कट्टर गतिस्ताने इतने सीट तम आप अलिकरगने मे आकार महानवा आप मेद सटहान कर गतिस्ताने मे अपे मे मेदट ए प्रमाण हरियट एनोन एक मेटी कोई रली करगन गिहल मे आकाटपी अने मेद सीट अने कोटसा मे आकार रली करगन अपे पोड़ी रिबन के बो एक वगे दिया पोड़ी माला के वगे दिया खाला अपे पिटोन कर बलमू